හෙලෝ යාළුවනේ, මොකද වෙන්නේ? ඉතින් ඔයගොල්ලෝ අදත් එකතු වෙලා තියෙන්නේ API Gamers Lanka එකත් එක්ක YouTube channel එක. ඉතින් මං කලින් වීඩියෝ එකක් දැම්මා, ඒකේ ගිව් අවේ එකක් දෙනවා කියලා. ඔය ඉතින් මගේ YouTube channel එකේ දාන දෙවෙනි වීඩියෝ එක තමයි මේ තියෙන්නේ. Vlog 2. හරිද? යන් ඉතින් මැච් එකක් ප්ලේ කරන්න. ඔයගොල්ලන්ට ඉතින් කියන්න ඕනේ අලුතෙන් YouTube channel එක හැදුවා, පොඩි සපෝට් එකක් දෙන්න. කලින් වීඩියෝ එකේ මං කිව්වා. ඉතින් ඔය වගේ තමයි තියෙන්නේ. ඉතින් දැන් මම තව දිගටම වීඩියෝ ගේනවා යාළුවනේ. ඔයගොල්ලෝ එකතු වෙලා ඉන්න channel එකත් එක්ක අනිවාර්යෙන් මේ වීඩියෝ එක ඉවර වෙනකම්ම බලන්න. Watch time 4000, watch time 4000යි, subscribers 1000යි ඉක්මනටම අපි හදාගමු. සබ්ස්ක්‍රයිබර්ස්ලා 500න් ගිව් අවේ එකක් ඔයගොල්ලන්ට දෙන්න සූදානම් කරලා තියෙන. ඉතින් අපි ජෙම් 1000ක විතර, ජෙම් 1000ක ගිව් අවේ එකක් තමයි යාළුවනේ තියෙන්නේ. ඉතින් ඔයගොල්ලෝ ඉතින් කරන්න තියෙන්නේ ඒකට මම කලින් වීඩියෝ එකක් දාලා තිබ්බ කරන්න ඕන දේ. ඉතින් ආයෙත් කියන්නම්. ඒකට ඔයගොල්ලෝ කරන්න තියෙන්නේ දැන් මේ වීඩියෝ එකට හරි මං ඊට කලින් දැම්ම වීඩියෝ එකක් ඒක හරි බලන්න ගිහිල්ලා හරිද? මේ වීඩියෝ එකට හරි ඒකට හරි කමෙන්ට් එකක් දාලා හරිද? කමෙන්ට් එකක් දාලා දැන් ඒ වීඩියෝ එක නෙමෙයි මේකට දාන්න හරිද? දැන් ඒ වීඩියෝ එකේ මේ ඉවරයි හරිද? ඒක ඉවරනේ. දැන් ඔයගොල්ලෝ දාන්න ඕනේ මේ හරිද? මේ වීඩියෝ එකට තමයි ඔයගොල්ලෝ දැන් දාන්න ඕනේ. මේ වීඩියෝ එකට දාන්න තියෙන්නේ මොකක් හරි කමෙන්ට් එකක්, සුපිරි කමෙන්ට් එකක් දාන්න. ඔයගොල්ලෝ මොකක් හරි සුපිරි කමෙන්ට් එකක් දාලා ඉවර වුණාට ඔයගොල්ලෝගේ කමෙන්ට් එකට ලයික් තියෙන්න ඕනේ වැඩිපුරම. වැඩිපුරම ලයික් තියෙන තුන් දෙනෙක් තෝරනවා අපි හරිද? දැන් කමෙන්ට් තුනට තුන් දෙනෙක් දාන කමෙන්ට් තුනකට වැඩිම 1 2 3 එහෙම තෝරනවා. ඊට පස්සේ පළවෙනියට විනර්ට අපි දෙනවා ජෙම් 1000ක ගිව් අවේ එකක්. දෙවෙනියට දෙනවා ජෙම් 599ක ගිව් අවේ එකක්. දෙවෙනියට දෙනවා ජෙම් 599ක ගිව් අවේ එකක්. තුන්වෙනියට දෙනවා 299ක ගිව් අවේ එකක්. හරිද? එහෙම තමයි ඉතින් අපේ ප්‍රයිස් ටික යන්නේ. ගැම්මට ඉතින් ඔන්න කියන්න ඕනේ අනිවාර්යෙන් වීඩියෝ එක ඉවර වෙනකම්ම බලන්න. අමතක කරන්න එපා. මේ වීඩියෝ එකට හැම වීඩියෝ එකකටම සෙට් වෙලා ඉන්න මං අලුතෙන් ග්‍රූප් එකකුත් හදනවා. හරිද? ඔයගොල්ලෝ මේකත් එක්ක එකතු වෙලා ඉන්න. අලුතෙන් ග්‍රූප් එකක් හැදුවට පස්සේ ඒකටත් ජොයින් වෙන්න මම ලින්ක් එක දාන්නම් පස්සේ. හරිද? තාම ග්‍රූප් එක හදලා නෑ. ඒ වගේ තමයි, එහෙමයි. තව දෙයක් කියනවා අනිවාර්යෙන් ඔයගොල්ලෝ ෂෙයා කරන්න ඔයගොල්ලෝගේ යාළුවන්ට මේ වීඩියෝ එක. කැමති යාළුවෙක්ට ෂෙයා කරන්න කිසි ප්‍රශ්නයක් නෑ. TikTok හැදුවත් ඔයගොල්ලෝ අවුලක් නෑ. කොපිරයිට් අදින් නැති වෙයි. ඔයගොල්ලෝ සේරම හදන්න මට කිසි ප්‍රශ්නයක් නෑ. ඔයගොල්ලන්ට ආයේ ගේම් ප්ලේ ටිකක් තියෙනවා බලා ගන්න පුළුවන් ඈ. ගේම් ප්ලේ ටිකක් තියෙනවා ඒ බලා ගන්න පුළුවන් ඔයගොල්ලන්ට හරිද? අර අපේ ගෙදරට පොඩි එකෙක් ගිහිල්ලා ගණන් ගන්න එපා හරිද? හරි එහෙම තමයි ඉතින් ඔයගොල්ලන්ට තියෙන්නේ. අලුතෙන් පොඩි එකා කෑ ගහන ඉතින් අවුලක් නෑ. නෑ ගණන් ගන්න එපා. හරි. වැඩි කතා නැතුව දැන් අපි වීඩියෝ ඉවර කරමු.. නම් කොල්ලෝ ආයෙ සෙට් වෙන්න මං කිව්ව දේවල් වලට ඩයමන්ඩ් ගිව් අවේ එක දෙනවා. හරිද? අනිවාර්යයෙන්ම ඩයමන්ඩ් ගිව් අවේ එක දෙනවා. සබ් 500 ආපු ගමන් ඩයමන්ඩ් ගිව් අවේ එක ඔයගොල්ලන්ගේ අතටම ගානටම ගන්න පුළුවන්. හරි. තව දෙයක් කියන්න ඕනේ. ඔයගොල්ලෝ දාන කමෙන්ට් එක ඉස්සරහෙන් ඔයගොල්ලන්ගේ ෆ්‍රී ෆයර් එකේ ID එක දාලා තියන්න ඕනේ. හරිද? අනිවාර්යෙන්ම දාලා තියන්න ID එක. හරිද? එහෙනම් කොල්ලෝ අපි ගියා ආයෙත් හම්බෙමු.